එවුවන් සුබ දවසක්. ඉතින් ඔන්න ජේප්‍රමෝ channel එකත් එක්ක ඔන්න තවත් අති දක්ෂයෙක් හොයාගෙන ආපු ගමනේදී ඔයාලට ඔයාලගේ ඉල්ලීම පරිදි ඔන්න තවත් එක් සුවිශේෂී පුද්ගලෙක් අපි ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එක ඉස්සරහට ඩෙස්ක්ටොප් මැෂින් එක ඉස්සරහට අරන් ආවා. ඉතින් වැඩි කතා කරන්න යන්නේ රසවත්කම් ගොඩක් තියෙනවා. ආයුබෝවන් කියලා මංජුලායියේ. ආයුබෝවන් මල්ලි. වැඩි සරහනේ අපි පිළිගන්නවා. කියන්නකයි මේ කොහෙද කියලා මේ තමයි දිවුල පිටි. ඒ කියන්නේ මේක මේ අපේ වයිෆ් කේ ගම. මෙහෙට ඇවිල්ලා සාමාන්‍යයෙන් අවුරුදු 15ක් විතර වෙනවා. 15ක් විතර වෙනවා. ඒතර මේ උපන් ගම කොහෙද? ලුණුවිල. ලුණුවිල. දැන් මේ පැත්තෙන් තමයි ඉතින් මේ නැගී සිටින්නේ. ඉතින් මට කියන්න අයියාගේ සම්පූර්ණ නම මොකද්ද කියලා? මගේ නම ලොකුපෝතා ගමගේ මංජුල ප්‍රසන්න. ලොකුපෝතාගේ මංජුල ප්‍රසන්න. ලොකුපෝතා ගමගේ මංජුල ප්‍රසන්න. එතකොට උපන් දිනේ? පද්දේ 77යි දෙවෙනි මාස 2. 77යි දෙවෙනි මාස 2. හැබැයි 77යි 2යි 2. හැබැයි වයසක් නම් මට නම් කියන්නේ නැහැ. එහෙම ලොකුවට පේන්නේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. එහෙම නේද? අනිවාර්යයෙන්ම ඉතින් කියන්න ඕනේ. ඔයාලා තමයි දන්නේ. නෑ අපිට අනිවාර්යෙන් දැක්ක ගාම කියන බලන්න තරුණ කොල්ලෙක් වගේ සාමත් ඉන්නේ කියලා අපේ විසංග වේදිකාවේ දැක්ක චරිතයම තමයි සාමත් ඉන්නේ කියලා. ඉතින් පාසල් කටයුතු කොහෙන්ද ආරම්භ වුනේ? මුලින්ම මල්ලේ බණ්ඩරිප්පේ ප්‍රාථමික විද්‍යාලයේ තමයි ඉස්සල්ලාම. ඊට පස්සේ එහෙ ඔලෙවල් කරලා ජෝසෝවාස් එකට ගියා එළවලුට. එළවලුට. දැන් ඉස්කෝලේ යන කාලේ ඉඳලම මියුසික් ෆීල්ඩ් එකට ආස කරාද? ඔව් මියුසික් ඉස්කෝලේ ගියේ මම 9 වසරේ විතර මම හිතේ 91 අන්තිම හරියට පටන් ගත්තා මම හිතන්නේ. ඊට පස්සේ 92 විතර වගේ තමයි ඉස්සල්ලාම ෂෝ එකකට ගියේ. ඒ කියන්නේ ගමේම ෂෝ එකක් ගත්තම අපේ යාළුවෝ කට්ටිය ඒ කියන්නේ බෑන්ඩ් එකක් කරා මුලින්ම ක්ලැප්ස් කියලා. ඒ කියන්නේ මමයි මගේ හොඳම යාළුවෝ කියලා නලින් කියලා. එයා බේස් ගිටාර් ප්ලේ කරා. ඒතර මම ට්‍රීට් ගිටාර් ප්ලේ කරා. තව කීබෝඩ් ගහව චමින්ද කියලා කෙනෙක්. තව ඩ්‍රම එයාත් මංජුල. එතකොට දැන් කැලුම් හෙට්ටිය ආරච්චි ඉන්නේ සිංහ. එයා අපිත් එක්ක සිංගර් අය කරා. ඒ කාලේ තව පොඩි වට්ට වෙන්නද? ඔව් ජූඩි. තාමත් ඒ වගේනේ. එතන මමයි ඒ තමයි දැනට මේ මියුසික් කරපු අයගේ මියුසික් ෆීල්ඩ් එකේ ඉන්නේ. අනිත් අය තාම එයාලා වෙන වෙන දේවල් කරනවා. එහෙම තමයි ගියේ. ඉතින් මට කියන්නව දැන් රටක් ලෝකයක් අඳුරගන්නේ ෆ්ලෑෂ් බෑක් සංගීතය සහ සංගීත කණ්ඩායම සහ සම්ෆ්ලවර් සංගීත කණ්ඩායම. ඉතින් කියන්නකෝ දැන් ඉතින් එහාට අතීතයක් අයියක තිබ්බද සංගීත කණ්ඩායම? ඒ කියන්නේ ඉස්සලා දැන් ගමේ බෑන්ඩ් ක්ලබ්ස් ඒකේ ප්ලේ කරලා කොහමරි ඕලෙල් කරන කාලෙ වෙද්දී ඒක පොඩ්ඩක් හැරපැට වුණා. ඊට පස්සේ මට මාව සම්බන්ධ කරගෙන සන්රයිස් කියලා මතකද මල්ලිලට බෑන්ඩ් එක මාරිලා. ඔව් ඒ මුල්ම කාලේ. ඊට පස්සේ ඒකේ ප්ලේ කරලා කොහමරි 2094 ඉඳන් 2004 වගේ ඉඳන් ප්ලේ කරා එකේ. ඒකේ 2000 තමයි ෆ්ලෑෂ්බැක් මේ සංගීත කණ්ඩායම සම්බන්ධනේ. කොහොමද ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමට දායක වෙන්නේ? කවුරුහරි ඔයා යෝජනා කරාද නැත්නම් ඔයාගේ අරමුණක් තිබ්බද දෙතෙන්ට යන්න? මට මේ ජගත් නාත්තන්ගේ කතා කරා මෙහෙම මේ මේකට මෙහෙම දැන් මෙහෙම ප්ලේස්ලා වෙනවා. එතකොට අපේ පැත්තේ මේ මියුසික් කරන අඩුයි දින গিටාරිස්ලා එහෙම අඩුයි. ඔව් දැන් ගොඩක් ඉන්නානේ. එතකොට ඒ හරහා තමයි සම්බන්ධුනේ ඊට පස්සේ. මම එකයි යන්නවා. එතකොට මේ නිමන්ත කියලා වෙන්නපු යාළුවෙක් එයයි අපේ රිදම් গিටාර් රන්සිරි ඒ දෙන්න ඇවිල්ලා තමයි මම එක්කන් ගියේ. ඇත්තටම ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම ලොකු වෙනසක් කළාද ලංකාවේ? ඒ මුල් කාලේ ලොකු වෙනසක් වුණා නේද ඒක. ඒක අපිට ඇත්තට එහෙම තේරුමක් නෑ නේද? පස්සේ දැන් බලද්දි එතන ලොකු වෙනසක් වුණා ඒ සවුන්ඩ් එකත් එක්ක. ඒ කියන්නේ ඒ 2000 ඒ තිබිච්ච ජනප්‍රිය මේකත් ජනප්‍රියත්වයත් එක්ක අපිට හිතුණා ලොකු වෙනසක් වෙලා තියෙනවා ඒ කාලේ. ගොඩක් දෙනෙක් කියනවා මංජුල අයියා ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමෙන් අයින් කරා කියලා. ඇත්තටම අයින් කරාද? අයින් වෙන්න හේතුවක් වුණාද? පොඩි පොඩි ප්‍රශ්න වගේ වෙලා අපි ඒ කාලේ දැන් තරුණ කාලේනේ ඒ ප්‍රශ්නේ අපිට මේවා කර මේ විසඳ ගන්න බැරුව ගියා. ඊට පස්සේ අපි අයින් වුණා. අයින් වුණා. ඒ අයින් වුණත් එක්කම සම්ෆ්ලවර් සංගීත කණ්ඩායම එතකොට සම්බන්ධ වෙන්න අවස්ථාවක් ලැබිලා තිබුණා. හොම්මම ඒකට සම්බන්ධ වුණා. කවුරු සම්බන්ධ කරන්න අවස්ථාව ලබා දුන්නේ? අපිට කතා කළා තිබුණා මේ මෙහෙම සම්බන්ධ වෙන්න මාලන් හරහා තමයි අපිට ඒක මෙවා වුණේ. පස්සේ ඉතින් කතා කරා අපි ඊට පස්සේ තීරණය කරා මෙතන ප්‍රශ්න එක්ක ඉන්නේ නැතුව අතෙන්ට යනවා කියලා. ඉතින් අතට බය හිතුන්නේ නැද දැන්? තමන් ස්ථාවර කරගත්ත තැන දාලා තවත් තැනකට ගියොත් ප්‍රශ්නයක් ඇති වෙයිද? අපිට මේක වැඩිකල් දුවන්න පුළුවන් නේද කියලා එහෙම හිතුන්නේ නැද්ද? එහෙම ඒ කාලේ එහෙම එච්චර දුර හිතුවේ නැයිද අපි ඒ කාලේ තරුණ කාලේ මේ කතාවද බඳලා හරි නෑනේ. ඉතින් ප්‍රශ්නයක් නෑ ඉන්ද මියුසික් වලේ. ඒක එච්චර ප්‍රශ්නයක් වුණේ නෑ. ජනප්‍රියත්වයට බාධාවක් වුණ නැද්ද ඒක? එහෙම වුණෙත් නෑ මං හිතන්නේ. අර වෙනම
ඒ වෙනම ස්ටයිල් වෙනම රසික පිරිසක් හිටියා මේකට සම්බන්ධ වුණාම ඒක ඒ විදිහට මේ වුණා වෙනස් වුණා ගොඩක් දෙනෙක් කියනවා ෆ්ලෑෂ් බෑක් සංගීත කණ්ඩායමට වඩා සම්ෆ්ලවර් සංගීත කණ්ඩායමේදී යම් කිසි රාමුවක තමයි වාදනය කරන්න දෙන්නේ කියලා දැන් අපි දන්නේ අපි ඒ සංගීත කණ්ඩායම වල ඉඳලා නැහැ අද අයියා ඒකේ හිටපු කෙනෙක් ඉදිරියට ඇත්තටම එහෙම කතාවක් තියෙනවා ඒ බුරු කතාවක් එහෙම එකක් නැහැ ඒ කියන්නේ එයාලා ඒක ඒ සම්ප්ලව ආපු සවුන්ඩ් එකක් තිබුණානේ ඒක අපි එහෙමම අපි හිතලා ගත්තෝ එහෙම කරන්න මේ එයාලගේම ඇඟෙම්ම ආපු එකක් ඉතින් ඒකට මම හුරු වුණා හැබැයි එතකොට සම්ප්ලව සංගීත කණ්ඩායමෙන් අයින් වෙන්න හේතුව සම්ප්ලව සංගීත කණ්ඩායමෙන් අයින් වුණේ අයින් කරානේ අයින් කරා ඇත්ත අවගෙමද කියන්නේ ආ ඇත්ත මොකද්ද හේතුවනේ හේතුව ඉතින් අපි අදටත් දන්නේ හේතුව ඒ කියන්නේ 2012 අප්‍රේල් 11 ජෝ එකක් තිබුණා අපේ එකලා ෂෝ එකක් කොහෙද මේ නුඹර පැත්තේ ෂෝ එක බඩ බඩ කැරීද 2012 අප්‍රේල් 11 කියලා කියන්නේ අනිවාර්යෙන්ම ඒක ජීවිතේ අමතක නොවන සිදුවීමක් කියලා තියෙනවා ඊට පස්සේ අප්‍රේල් 11 12 ෂෝ එකට again දැන් 11 ෂෝ එකක් ගහලා ආවිල නිදාගෙන නැක් කොමල් ඊට පස්සේ නීලා කෝල් එකක් කරන් තිබුණා මට ඊට පස්සේ මම ආපහු දැන් මම සමහරට නීලා ගන්න කෝල් උදේ කොහමද මොනවද අඳින්නේ එහෙම තමයිට අහනවානේ එතකොට එහෙම වත්තාම නීලා කිව්වා වලට අදින්න නවතින්නවා කියලා එකපාරම කිව්වා ඉතින් ඒ මටයි මාලන්ටයි ඊට පස්සේ මම මොකද්ද ප්‍රශ්නේ කියලා හෙවිත් නැහැ ඉතින් මොනවාද ඊට පස්සේ මම මානසික වැටෙන්න ඉඳලා ප්‍රශ්න නැහැ දැන් කල්පනා කරලා එයා එහෙම එකපාරට දැන් අපි රස්සාවක් කර කර ඉඳලා එකපාරට ඒකෙන් ඔයා වුණත් එකපාරට හේතුවක් නැතුව ඒක හේතුව අපි දන්නේ නැතුව මොකක්ද දන්නේ නැති හේතුව දන්නේ නැතුව වයින් කරාම ඉතින් පොඩි අප්සෙට් එකක් වෙනවා ඉතින් ඒක එකපාරට අද්දෙමෙතර වතුරකට දැම්මා කියන්නේ ඉතින් අපි හදවතේම ස්තුති කරනවා ඇත්ත කෙලින් කතා කරපු කෙනෙක් විදිහට ඇත්ත කිව්වනේ මොකද වෙනස්සු දන්නේ නැති දේවල් ගොඩක් තියෙනවා ඉතින් නම් පසු කාලිනේවත් ඕකේ ඇත්ත හොයාගන්න බැරුව ගියාද මෙහෙම ඉතින් පස්සේ ඉතින් මොකද උනේ කියලා වෙන වෙන මේ වගේ ඇත්ත ඉන්නේ ඒක ඉතින් ඒක අවශ්‍ය නැහැ ඒක අනිවාර්යෙන්ම අපි අයින් කරමු ප්‍රශ්න තියෙනවා ඒක අපි සම්ප්ලා සංගීත කණ්ඩායමේ ඉතින් ලොකු දේවල් ලොකු දෙයක් කරගත්තා ඒකින්දී ඉතින් අයින් වෙන්න කිව්වනේ එකපාරට ඉන්නේ නැවතුන ඇච්චරයි මටයි මාලන්ටයි ඒක එහෙම පොඩි ඉගියක් තිබුණා ඉතින් එහෙම මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා ඇතුලේ පස්සේ අපිට පස්සේ ඇන්ටනා එරෝෂන් එකත් අයින් කරානේ එතකොට ඉතින් මේ දේවල් කියන්නේ අපි දන්නේ නැහැ කිසිම දෙයක් මොකද මේ ගොඩක් දෙනෙක් මේ ප්‍රෝග්‍රෑම් වල ඇත්ත කතා කරන්නේ නැහැ ගොඩක් ඇත්ත වසන් කරලා තමයි කතා කරන්න උත්සාහ කරන්නේ නැහැ ඒක ඉතින් එහෙම එහෙම වුණේ ඉතින් මේ හේතුව මොකද්ද කියලා අදටත් දන්නේ නැහැ හේතුව ඇහුවෙත් නැහැ ඊට පස්සේ මුත් එහෙම ප්‍රශ්නෙකුත් නැහැ අමනාපෙකුත් නැහැ ඉතින් මේ එක්ස්පර්ට් කරනවා ඇත්ත බලන් ඉන්න කියන්නේ අයියලට ආදර කරන අයට ඒ සිදුවීම් කිව්වට ඉතින් සම්ප්ලව සංගීත කණ්ඩායම මෙහෙම අයින් පිරුවට පස්සේ මේ කොච්චර කාලයක් හිටියද ෆීල්ඩ් එකේ එළියට වෙලා අපි මේ කොහොමත් අයින් ඒ බෑන්ඩ් එක මේ වුණාට පස්සේ 2012ම Big Brothers කියලා බෑන්ඩ් එක පටන් ගත්තානේ අපි ඒක ඒකම ඊළඟ ජූලි මාසෙ ඉතර වගේ ෂෝස් ගන්න පටන් ගත්තා අපි. නැදන්න හිතපු නැති විදිහට ඒක දැක්කා. ඔව් ඒකත් දැන් පුළුවන් එහෙම ගියා ඊට පස්සේ වැඩිත් කරගෙන ගියා. ඉතින් අර පස්සේ කාලෙක යද්දී අර තිබිච්ච මේවත් එක්ක ඊට පස්සේ මම මෙම්බර්ස් සංගීත කණ්ඩායම සම්බන්ධ කරලා ඊට පස්සේ මම එතනින් කියලා ඒක ගැන මට ඒක කරන්න බෑ කියලා මම අයින් වුණා ඉතින් එතනින්. සංගීත කරන්නම දැන් ඉතින් ඒ විදිහට කරගෙන යනවා. වැඩ කටයුතු ටික සුබයි. හැමදේම සුබ විදිහට කරගෙන යනවා. ඇත්තටම අය දැන් මියුසික් කරන කෙනෙක් විදිහට මියුසික් නවත්තලා ඉන්න බැරිද? මියුසික් නවත්තලා ඉන්න බෑනේ. ඒ කියන්නේ නවත්තලා ගෙදර නිකන් හරි গিitar එක ප්ලේ කරනවා විදිහ ඕකේ එහෙම තමයි නැවෙන්නේ නෑ මට ඉතන විදිහ. අනිවාර්යයෙන්ම ඉතින් ඇත්තටම ස්තුති කරන අපේ වැඩසටහනේ ඇත්ත මම නැවතත් කියන ඇත්ත ගලින් අදා කරලා මෙහෙම ප්‍රශ්නයකට එහෙම උත්තර දුන්නාට. ඉතින් අය කියන්නේ ඔය පෞලිය ආభాෂය ගත්තොත් එහෙම සපෝට් එකක් තිබ්බද ආభాෂයක් තිබ්බද මියුසික් වලද කොහොමවත් සම්බන්ධ නැහැ මාමා කෙනෙක් හිටියා අයියා පොඩ්ඩක් අර මේ ජපන් මෙන්ඩලින් එක පොඩ්ඩක් ප්ලේ කරා මට එහෙම එහෙම මියුසික් වලට කොහොමවත් එහෙම ඒකක් නැහැ ඉතින් අයියා ඔක පංකොත් දවසට ගෙදර ගියත් මම ඉතින් ප්ලේ කරලා තියෙනවා නේද මියුසික් වලට සම්බන්ධයක් නැහැ අර
යාලු එකතු වෙලා බෑන්ඩ් එකක් කරමු කියලා ඔයා මේක මෙහෙමම කියලා අමායින් අරින් අපි කට්ටිය අර මං කිව්වේ මුල ඒකත් එහෙම සම්බන්ධ වුණාට පස්සෙ තමයි ගියේ ඊට පස්සේ මුලින්ම අපි ක්ලාස් ගියා දැන් ගිටාර් ප්ලේ ඉගෙන ගන්න ඔයාලට මම දන්නවා ඉතින් මේ ෆ්ලෑෂ් බෑක් එක ලීඩ් ගිටාරිස්ට් සමන් රොයි සමන් අයියා ඔව් එයා ගාවට තමයි ඉස්සෙල්ලාම ගියේ කෝඩ්ස් මොනා ඉගෙන ගත්තේ මම එයාගෙන් තමයි ඉස්සෙල්ලාම ඊට පස්සේ අපි ඊට පස්සේ මම එරික්ස් එරික් මාර්ල් එරික්ස් ගාවට ක්ලාස් ගියා එහෙම ක්ලාස් යන අතරදී අපි ෂෝ ගහන්න පටන් ගත්තා ඉතින් ඒ කාලේ දැන් මේ වගේ තරංගාරිතයක් නැහැ සුන්දරයි වගේ දැන් ඔව් එහෙම මෙච්චර ප්‍රශ්න නැහැ අපි ඉතින් අපි අපි වැඩේ කරගෙන යනවා ඉතින් බෑන්ඩ්ස් ගොඩක් එහෙම නැහැ ඉතින් අර ඔහොම වැඩේ ගියා ඉතින් තව ප්‍රශ්නක් තියෙනවා ඔව් කවුද ඔය කැප් එක දාන්න කියලා දුන්නේ මේක මේක අපේ ෆ්ලෑෂ් බෑක් රොෂාල් තමයි ඉස්සල්ලාම වක් හරි ෂෝ එකේදී මට ගියක් දැම්ම මේක එදා ඉදන් දැම්ම ඔව් කියන්නේ මගේ අනන්නතාවයක් ගොඩ නැගුණා ඔව් මට ඒ කාලේ ඒක ඇත්තට තේරෙන්නේ අපි ඕක ෂෝ එක ගහද්දී කැප් එක දාගෙන ගහනවා මම දැන් දැන් පාර තුටේ ගියාම කැප් එක නැතුව ඕක දාලා ගියොත් මං හිතන්නේ වෙනසක් දාලා ගියොත් අඳුරනවා අනිවාර්යයෙන් අඳුරනවා මේ ගොඩක් අය මම දැක්කම මම ගලට අඳුර ගන්නෑ මම ගලට ඔයාව මතු නිකන් මතකයි ඒවා එහෙම කියලා එනවා එතන මං ඉඳන් සමහරට අඳුරලා දෙනවා මම නැත්තම් ඔහොම ෂේප් වෙලා යනවා ඔයයි සුන්දරසි ඉතින් ජනප්‍රියත්වය ගැන කතා කළොත් ජනප්‍රියත්වය නැතුව ගියොත් සංගීතය කරන ඕනම කෙනෙකුට ඒක ඉදිරියට කරගෙන යන්න පුළුවන් ද කියන්නේ ජනප්‍රියත්වය අවශ්‍යද? මට ඒක චරම ප්‍රශ්නයක් නෑ ඉතින් ජනප්‍රියත්වය මම ඒක ලොකෝට එක පස්සේ ගියේ නෑ ඉතින් නැත්තම් තව ගොඩක් දේවල් කරනවා තියෙනවනේ ඔක දිනු කරගන්න ඒ අර ඒ කියන්නේ වා කියන්නේ ජනප්‍රියත්වය අවශ්‍ය නෑ තමන් කරන වැඩේ තමයි හරියට වෙන්න ඕනේ ඒ මම ජනප්‍රියත්වය අර වැඩේ හරියට කරාම ජනප්‍රියත්වය එනවා එහෙම තමයි වෙන්නේ. අද අනිවාර්යෙන් බලන් ඉන්න අය කැමති වේවි. අයියා මුලින් නම්ම ගහපු গিitar pedals මොනවාද, guitars මොනවාද, තාක්ෂණික මේවලම් භාවිතා කළාද කියලා ඒ විස්තර දැනගන්න. ඔව් මම ඒ කියන්නේ මම ඒ කියන්නේ මුල්ම කාලේ මල් ළඟ මුකුත් guitar effects තිබුණේ නැහැ. ඒකෝට අපි ඒ එදාට එන sound එකේ මොකක් හරි effect එකකින්ද මේ tone එකක් හදාගෙන play කරනවා. මම එතකොට මට දැන් මුල්ම කාලේ ඕක edit කරන්න හැම පොඩ්ඩක් හොයාගන්න අමාරුයි. ඊට පස්සේ මට ඕක මුලින්ම ජීත් බස් එකක් තියෙනවට මතක නැහැ ME6 වෙන්න ඕන. ME6 එකක් ප්‍රෝග්‍රෑම් කරන්න මට කියලා දුන්නේ ඉස්සල්ලාම මේ දැන් මේරෙන්ස් කීබෝඩ්ස් දිලිප අපි රතෝ කියලා කියන්නේ රතෝ තමයි කියලා දුන්නේ මට මේක මෙහෙම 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 ඊට පස්සේ මම ඊට පස්සේ ඕකේ මැනුවල් එකක් හොයාගෙන ඕක ඒ විස්තර ඒ කියන්නේ මම මොකක් හරි ෂෝ එකකට ගියාම මගේ ටෝන්ස් ටික මම තියෙන පෙඩලින් හදා ගන්නවා. ඊට පස්සේ ෆ්ලෑෂ් බෑක් සම්බන්ධ වුණාට පස්සේ මුලින්ම GFX 8 එකක් ගියා දුන්නේ. ඒ කියන්නේ 2000 ආපු මුල්ම කාලේ ඊට පස්සේ ඒක ටික කාලයක් ඇද්දි ඩොනල්ලා ඉතින් කොහමත් බඩු අලුත් ඒවා ගන්නවනේ. ඒක ටික එක දවසක් ප්‍රැක්ටිස් ඇද්දි ඕක කොහොම දෙන්න කියලා අරගෙන GT6 ඇද්දි ලගේ යවට. වෙනසක් කරන්න කියලා. ඔව් මේක ටෝටස් මම මුකුත් හදලක් නැහැ ප්ලේ කරන්න එක පාරේ දේ දවස් යන හදාගෙන ඒක ප්ලේ කරා. ඊට පස්සේ සංගීත ගන්න සම්බන්ධ වෙනකම් GT6 ඇප් ප්ලේ කරා. ඊට පස්සේ මම GT8 එකක් ගත්තා. ඊට පස්සේ GT10 එකවට එන්න 100 ඔතින ඔක්කොම අර දැන් 1000 කියලා එකක් කියලා දෙන ඒක ඉතින් තමයි ගත්තේ නැත්තේ. ඇත්තටම වංජෝය ගිටාර්ස් පාට් එහෙම පට්ට පැහැදිලි අපේ භාෂාවෙන් කිව්වොත්. හරිම පිළිසිඳු යහන් ඉන්න. ඔකේ රහස මොකද්ද සහ ඇත්තටම ලීඩ් ගිටාර් වාදන ශිල්පයට ලංකාවේ තුල බීට් බෑන්ඩ් කලාවට හරියනම පැළලේ මොකද්ද? වා ප්‍රවීණෙක් වාට වාගේ අත්දැකීමත් එක්ක විස්තර. එහෙම ප්‍රශ්න නෑ මල්ලි. ඕන ඉෆෙක්ට් එකකින් තමන්ගේ අතින් එන ටෝන් එක එනවා කොහොමත් ඒ අපි දාන ඉෆෙක්ට් එක එහෙම දාගත්තාම කොහොමත් මට ඕන පෙඩලයක් තිබුණොත් මම ඒකේ මට එන සද්දෙ මම මගේ කනට එන සවුන්ඩ් එක මම හදා ගන්නවා ඒකේ ඒක ප්‍රශ්නයක් නෑ අනිවාර්යයෙන් ඒක මම හිතන්නේ গিටාරිස් කෙනෙක්ගේ මේ අතේ ටච් එක හැදෙන විදිහ තමයි ටෝන් එක එන්නේ කියන්නේ කොහොම ටෝන් හදලා මේ දැන් මම ගහන ටෝන් එක වෙන කෙනෙක් ගාන සමහරට එන්නේ නැහැ. යාගේ ගහන ටෝන් එක මම ප්ලේ කරද්දී එන්නේ නැහැ. ඒක එහෙම තියෙනවා. ඔව්. ඉතින් গিitar ගැන අපිට මතක් කරන්න ප්ලේ කරපු අමුතුම ಜಾති එකක් අරන් ආව මිනිස්සු දැක්කර පොඩ්ඩක් නැමිලා තියෙන එකක්. ඒ මුල්ම කාලේ ඒක අර ඔක 2006 දේ කොහම හරි මිනිස්සුන්ගේ මතකේ තාම තියෙනවා. ඔව්. TV ප්‍රෝග්‍රෑම් එකේදී මම දැන් මල්ලා මුල්ම ඉස්සලා වෙස්ට කියලා මම গিitar එකක් තිබුණා මේ ඒක මට මගේ ඉතාලි හිටපු යාළුවා නලින් අජිත් ඒ දෙන්න තමයි මට එව්වේ গিitar එකකින් එයාලා තමයි මට ඉස්සලා මුලින්ම গিitar එකක් ඒක තමයි මල්ලන් গিitar එකක් තිබුණේ ඒ දෙන්න විශේෂයෙන් මතක් කරනවා නලින් අජිත් ඒ දෙන්න තාමත් මතකයි ඉතින් මට ඒ දෙන්න තමයි නිල් පාට গিitar එකක් කිව්වා ඒකෙන් ප්ලේ කරා ඊට පස්සේ ෆ්ලෑෂ්බැක් සංගීත ගායනා සම්බන්ධ වෙනවා මේක තමයි ප්ලේ කරේ එතකොට ඒ කාලේ ආර්ය ප්‍රෝ 2 මැග්නා සීරීස් গিitar වගේ තිබුණනේ ෆ්ලෑෂ්බැක් බෑන්ඩ් එකේ ඒ গিitar එක තුන ඒක මම ප්ලේ කරන්න ගත්තා ඊට පස්සේ මටම කියලා මම මැග්නා සිරස බ්ලැක් গিitar එකක් ගත්තා ඒ ෆ්ලෑෂ් බෑක් ප්ලේ කරන කාලේ අන්තිම කාලේ වගේ ඊට පස්සේ ඔය පාග කියන গিitar එක මම ගාව ගොඩක් ඒ කියන්නේ මගේ ඔළුවේ තිබුණා ගොඩක් ඕක මම මොකක් හරි ලංකාවේ ඒ දවස්වල ගියා
බියෝන් 2000 හරි මොකක් හරි කියලා මේ ඉංග්‍රීසි ප්‍රෝග්‍රෑම් එක. ඒකේ දැක්කා ඔය ගිටාරයක මේ මේකක් වාර්තා වැඩසටහන. ඒකේදී දැකලා මම ඕක ඉතින් ඔළුවේ තියන් ඉන්න මේ අර දැන් කාලේ වගේ ඉන්ටර්නෙට් නෑ එහෙම හොයාගන්න බෑනේ කාලේ. හරි අමාරුයි නේද? ඔව් ඊට පස්සේ මුලින්ම ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම සිංගප්පූරු ටුවර් එකක් ගියා 2002 ඉතර වෙන්න ඕනේ. ඒ ගිහලා මම ගිහිල්ලා ඒ ෂොප්ස් වල බැලුවා ඒ ගිටාරයක. ඒක තිබුණ නෑ එකක්. ඔකවර ඒ වෙලාවේ තිබුණේ යාලා මට කිව්වා මෙහෙම ඔයා ඉන්ටර්නෙට් එක සර්ච් කරලා බලන්න එහෙම කියලා. ඊට පස්සේ ඒක මේ වෙලාව ආවා. ඊට පස්සේ මගේ යාළුවා අජිත් ඉතලි ඉන්න වගේ গিටාර කියපු යාළුවා මේ උළු එයා තමයි මේ මං දැන් ප්ලේ කරන ඔය නිලිසුදි අර පාග නයිට් ෆ්ලයි කියන গিටාර එක එයා එහෙන් අරන් මෙහෙට අරන්. ඒ කියන්නේ එයා අරන් ආවා. එයා ප්ලේ කරන්න ගත්ත එකක්. ඊට පස්සේ එයා මෙහෙ ගැලලා මේ හරිම කරාට දුන්නා. ඔව් ඒ මගේ එහම මේක මේ මොනවාද මේ গিටාර ගැලලා මම මුලින්ම ඉල්ලුවෙත් නෑ එයා. මං කිව්වා මේක දෙනවද මේ විකුණනවද කියලා අපෝ දෙන්නම් කියලා ඊට පස්සේ මම එයාට මගේ අර තිබිච්ච කළු গিටාර එකයි ඒකට ඊතර බැලන්ස් එකයි දීලා මම গিටාර එක ගත්තා එයාගෙන්. එහෙම තමයි ඒ গিටාර එක අතර ආවේ. ඔව්. ඉතින් මං ඊළඟ තව දෙයක් අහන්න ඕනේ. ඔයා හිටපු එක්තරා සංගීත කණ්ඩායමක මිනිස්සු කිව්වා මිනිස්සුන දැනගන්න විටිමිට සැලසුණා රෙකෝඩින් ගහනවා කියලා. ඒ කියන්නේ මුල්ම ඉරුවාගෙන මම නම කියන ප්‍රශ්නේ නේද? ඔව් ෆ්ලෑෂ්බැක් මේක අපි මෙහෙම මුල ඇත්ත කතාවක්ද ඒක මුල රෙකෝඩින් එකක් නෙමෙයි මෙහෙම ඒක මෙහෙම කරා මුලදී දැන් අපි දැන් රොෂාන් සිංගර්මනේ. එතකොට දැන් ඩ්‍රම්ස් ප්ලේ කරන්න ඩ්‍රම කෙනෙක් නෑනේ. එතකොට අපි ඩ්‍රම් මැෂින් එකක් පාවිච්චි කරා ඒ පංගුවක් බීට්ස් වලට. ඒක ඉතින් ලොකු ප්‍රශ්නයක් නෑ. මොකද ඩ්‍රම් මැෂින් එක ප්ලේ කරලා ඒක උඩට මේ අනිත් කට්ටිය මේ ප්ලේ කරනවා කියන එකත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ අමාරු එක. ඒ කියන්නේ ඒක දන්නව දන්නේ නෑ. ඒක මේ මා ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඒක හරි බැලන්ස් විදිහට යන්න ඕනේ. යන්න ඕනේ. ඉතින් රෙකෝඩින් ගහනවා කියන එහෙනම් අපි මෙහෙම කරා රෙකෝඩින් කියන්නේ සම්පූර්ණ සින්දු දාලා ඒකට මයිම් කරන්න ඕනේ. එහෙම පිට රටවල් වලත් එහෙම වෙනවනේ. ඒක ලොකු ප්‍රශ්නයක් කියලා හිතන්නේ නැහැ මං හිතන්නේ. ඒ ඩ්‍රම් මැෂින් එක සාමාන්‍ය මයිකල් ජැක්සන්ගේ ෂෝ වල ඩ්‍රම් මැෂින් එකක් ඇතුලෙන් ප්ලේ වෙනවා. ඒක උඩට අර මේ කට්ටිය ඩ්‍රම වල එහෙම ප්ලේ කරනවා. මම හිතන්නේ බලන් ඉන්න කට්ටියට හොඳ උත්තරයක් හම්බෙලා කියන්නේ කරේ බීට් එකක් පමණයි. බීට් ඔව් ඩ්‍රම්ස් බීට් එක විතරක් ඩ්‍රම් මැෂින් එකෙන් ප්ලේ කරා. ඒක මේ අරුණ තමයි. ඒ කියන්නේ අරුණගේ කීබෝඩ් එක හරහා තමයි ඒක ප්ලේ කරේ. එතකොට එහෙම ප්ලේ කරලා අනිත් කට්ටිය ඒකට අපි ප්ලේ කරනවා. ඒක නෑ වෙන්නේ. මොකද ඒක කවුරුත් දන්නේ නැහැ. ඔය ප්‍රශ්නයක් තිබ්බ සමාජයේ මම හිතන්නේ මතභේදයක් ආවා සම්බන්ධව. අයියා ඒකට මුහුණ දෙන්නත් ඇති. ඔව් එහෙම අපි ඉන්න කාලේ එච්චර ඒක ප්‍රශ්නයක් උනේ මේ මම හිතන්නේ මේ මෑත කාලේ. ඒක එහෙම ඉතින් මොකද අරගත් වෙනම හැකියාවක් දෙන්න බෑ ඩ්‍රම් මැෂින් එකක් දාලා හරියට ඔව් මේ ඒ කියන්නේ හරියට ප්ලේ මෙට්‍රොනෝම් එකකට ප්ලේ කරනවා වගේ ප්ලේ කරන්න ඒකත් ප්‍රශ්නයක් නේද? අනිවාර්යයෙන්ම ඉතින් මොනවා ඉතින් කෙලින් කතා කරන කෙනෙක් විදිහට තමන්ගේ අත්දැකීම අපිත් එක්ක බෙදාගත්තේ එහෙමයි. ඉතින් අයි මේ වෙනකොට ජීවිතේ ඇති හම්බ කරගත්ත දේවල් තියෙනවද මියුසික් වලින්? ඔව් නේ අපේ දෙයක්ම දැනට මියුසික් ඉඳ කරපු දේවල් තමයි තාමත් තියෙන්නේ. තාමත් කතරින්නද ජීවිතේ? නෑ අතරින්නේ. අතරින්නේ නෑ. තාමත් මගේ රසාව මියුසික් තමයි. මේකට වෙනක් ව්‍යාපාර තියනවද? නෑ වෙන මොකුත් දැනට මොකුත් කරන්නේ නෑ. ඒ කියන්නේ සංගීත කණ්ඩායම් වල ඉඳලා ඒ ආර්ථික පැත්තෙන් ගොඩනගා ගත්ත එක ප්‍රශ්නයක් උන්නේ නෑ. ඒක තාම යනවා ඒ විදිහට. යනවා. ඉතින් දැන් මේ වෙනකොට ඉස්සර හිටපු යාළුවෝ ඒ කියන්නේ ඉස්සර හිටපු දක්ෂ වාදකයෝ ගායකයෝ තාමත් ඒ සම්බන්ධතා ඒ විදිහට තියෙනවා. ඒ විදිහටද? ඒ විදිහටම තියෙනවා. ඕන කෙනෙක් දැක්කම කතා කරමු. එහෙම ඒ නමුත් දැන් නූතන පරම්පරාව තුළ ඒක තියෙනවා. එහෙම මට හරියට කියන්නේ දැන් ඉන්න අලුත් අය මාව දන්නේ නැහැ ඕන කෙනෙක් මාත් එක්ක කතා කරනවා. ඉතින් මම එහෙම ප්‍රශ්නයක් නෑ නේද? ඔයාත් අලුත් එක්ක ඉන්නේ. ඔයාත් කතා කරනවා. ඒ වගේ දැක්කම ඕන කෙනෙක් කතා කරනවා. එහෙම මම මෙහෙම ප්‍රශ්නයක් අහනවා. දැන් අයියලා ප්‍රවීණයන ශේෂ්ත්‍රි. එතකොට අයියලාට ඕන කරන ගරුත්වය හම්බෙනවා සමාජයේ. ඒක මම එහෙම ලොකුවට ඒ ගැන හිතන්නේ නැහැ. නමුත් හිතන්න ඕන කාරණයක් නේද? අවුරුදු ගාණක් ලංකාව කියන මේ පුංචි රටට ලොකු දෙයක් කරලා නමුත් අවසානයේ අපේ භාෂාවෙන් කිව්වොත් මැරෙන්න වෙන්නේ කිසි දෙයක් නොදැන නොදැක වාදකෙට. තාම මම එච්චර එහෙම ලොකු ප්‍රශ්නයක් එහෙම ඉඳලා නැහැ. ඉතින් අඳුන අදට අයියලට ආදරය කරන රසික රසිකාර ගොඩක් ඉන්නවා. ලංකාවේ වගේ පිට රටවලත් ගොඩක් ඉන්නවා. ඒ කියන්නේ ඒ අපිට ආදරය කරපු අය හින්දා තාමත් මේ විදිහට නම ඒ කියන්නේ මෙයා මෙහෙම කියලා දැනගන්නේ. මොකද අයියට වීඩියෝස් වල බලන්න පුළුවන් අපේ channel එකේ වීඩියෝස් වල පල්ලෙහාට ගත්තාම මංජුල ගමගේ කියන ඒ නම නම් අනිවාර්යයෙන්ම search කරලා බැලුවොත්
මේ පොඩි වක්‍රමයක් තියෙනවා නම බලුවොත් එහෙම අනිවාර්යයෙන්ම හැම වීඩියෝ එකේම තියෙන මෙයාව ගෙන්නන්නම කියලා. ඉතින් ඒ ආදරේ මං හිතන්නේ හැමෝටම ගන්න බෑ. හැම රසිකට ඒ විදිහට මම ඒ අයට හැමදාම ආදරෙයි. මොකද එයා ඉන්න රසිකයෝ ඉන්න තමයි ලංකාවේ අපි මේ විදිහට නමක් හදාගෙන ඒ කියන්නේ නමක් හැදිලා තියෙන්නේ. ඒ ආදරේ කරපු නිසා. ඉතින් අය අය සමාජ මාධ්‍ය හැම භාවිතා කරනවාද? Facebook, Twitter, Instagram? Facebook සාමාන්‍ය තදට ඒක රැබ් බැහැවිලා නැහැ. සාමාන්‍ය ප්‍රමාණයකට යනවා. නමුත් අවාසියක් නෙමෙයි දෙක. එහෙම ගොඩාක් එහෙම ප්‍රශ්නෙක උද්දා ඉතින් මායි වයිෆ් අපි දෙන්න මේකප් පාවිච්චි කරන්නේ. එතකොට මොන හරි ඉතින් ඕකට ගිය හැමදාම කන බොන ඒවා එහෙම මුකුත් දාන්නේ නැහැ. මොන හරි විශේෂ දෙයක් තිබුණොත් මොන හරි හිතුනොත් මේක දාන්න ඕන කියලා දානවා. වයිෆ් ගැන අනිවාර්යෙන් ප්‍රෝග්‍රෑම් මතක් කරානේ. අනිවාර්යෙන්ම මේ අහිංසක චරිතෙත් එක්ක සුන්දර ආදර කතාවක් ඇති. දැන් ආස දැනගන්න. ඔව් වයිෆ් මේ අදිවල පිටියේ මේ මේ ෂෝ එකට ගිහලා තන අඳුර ගත්තේ. ඊට පස්සේ ඉතින් 2006 අපි 2005 කසාද ගන්නා. ඒකම දැන් ඉන්නවා යනවා දැන් වද්දේ. කියන්නේ ආදර සම්බන්ධය කොහොමද ගොඩ නැගෙන්නේ? කියන්නේ මියුසිකල් ෂෝ එකක් කරහද? එයා කතා කරා කොහොමද මේ අපි නොයල හැන්ඩියන්නේ. ඉතින් තාමත් එහෙම තමයි. මේ සම්බන්ධව ෆෝන් නම්බර්ස් වල ඉතින් කතා බහ කරලා පස්සේ ඉතින් ඒක එහෙම වුණා. මේ ගමනට ලොකු සහයෝගයක් දෙනවද? දෙනවද අනිවාර්යෙන්ම. එයා ලොකු සහයෝගයක් දෙනවා ඒකට. ඉතින් මට කියන්නකෝ ආදරයට කියන නම මොකද්ද බින්දු? එයාට කියන්නේ නම වින්දි. බබි කියලා තමයි කියන්නේ. ලස්සනයිනේ බබි. එතන බබි මොකක්ද අයියලා කියනවා? එයා කියලා තාත්ති කියලා තාත්තා කියලා ඒවර බබාලගේ ඒකින්ද ඒ වගේ. ආදරණීය දින පෞල් ජීවිතේ ගෙවෙනවා. අයියේ මම මෙහෙම දෙයක් අහනවා. ඔයාට කෙරින් කියන්න පුළුවන් කෙනෙක් විදිහට මම විශ්වාස කරනවා. සමාජයේ අපේ මේ මියුසික් ෆීල්ඩ් එකේ ඉන්න අයගේ පෞල් ජීවිත අස්ථාවර වෙන්න හේතු මොනවද? මම දන්නේ ඔයා බොන්නේ නැහැ. ලොකු සෞවණ දානන කෙනෙක් නෙමෙයි. මම හිතන්නේ රහස ඒකයි. අනිත් අය ගැන ඔයාම කිව්වා දැන් කීපාරක්ම. ඒ ගැන එච්චර හොයන්නේ නැහැ. අපේ ජීවිත තිබ්බනම් ඇති අපිට අනිත් අයගේ දේවල් අපිට හොයන්න අවශ්‍යතාවය නැහැ. ඔව් මෙහෙම ඒක පංගකයි කියන මෙහෙම මේ ප්‍රශ්න ආයතන කියලා අපිත් ඉතින් ඒක එහෙම වෙන්නද කියලා එහෙම ඉන්නේ. ඉතින් ඕක ඒක හාරා උස්සන්න යන්නේ නැහැ. ඉතින් මොකද්ද කියලා තමන්ගේ පාඩුවේ තිබ්බ නම ජනප්‍රියත්වයේ එහෙම තියාගෙන ඉන්නවා. ඉතින් දැන් අලුත් වෙනසක් වෙනවා. මංජුලා ඉලෙක්ට්‍රික් බෑන්ඩ් කලාවෙන් ඔබට ගිහිල්ලා එකෝස්ටික් සංගීත වෙනද ගන්නවා. එකෝස්ටික් ඔය ප්‍රශ්නේ තියෙනවනේ. දැන් ගොඩක් අය කතා කරනවා මේ ඔයාට මේකක් නෙමෙයි මම අපි එකෝස්ටික් කිව්වට එහෙම මේකක් තියෙනවද කියලා මම අපි දන්නේ නැහැ. බෑන්ඩ් එකේ ඩ්‍රම් සෙට් එකේ එකෝස්ටික් ඩ්‍රම් සෙට් ඇප්ලයි කරනවා. දැන් අපි ඒ කියන්නේ අපි දැන් සංගීත කණ්ඩායමේ ප්ලේස්ලා හතර දෙනයි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික ඩ්‍රම් සෙට් එක නෙමෙයි භාවිතා කරන එකෝස්ටික්. ඒකට එකෝස්ටික් කියනවා අපි ඉතින් ගෲප් එක බෑන්ඩ් එක සංගීත කණ්ඩායමක් කියන්නේ. රසය දෙනවා. ඉතින් අර වෙනම මේකක් තියෙනවා. අර outdoor show වල තියෙන octopads නම් ඒව නැති හින්දා වෙන්නේ අර එහෙම මේකක් තියෙනවා. ඉතින් ඒක අපේ අර කරට පොඩ්ඩක් ආසයි. ඇත්තටම ඒක කරදරකාරීද? නෑ එහෙමත් නෑ. එහෙම නෑ. ඒ පාවිච්චි කරන විදිහ නේද ඒක? ඒ ඉන්ස්ට්‍රුමන්ට් වල ඒ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක පාවිච්චි කරන විදිහ මං හිතන්නේ. දැන් මම මේ ප්‍රශ්නයක් අහන්නද? අන අතීතයේ සුන්දරයිනේ. හෙට එනවා ඔයාට මොකක් හරි ආසාවක් සහ බලයක් එනවා. මම ආපහු බෑන්ඩ් එකක් කරනවා කියලා. ඔයාගේ හිතේ ඉන්න චරිත පහ කියන්න මට ඉන්ස්ට්‍රුමන්ට් වල. සංගීත කණ්ඩායම. සංගීත කණ්ඩායමට. ඔව්. අන්තිම කාලේ සම්ප්ල හිටපු කට්ටිය තමයි. නම් මතක් කරන්න මට. රොෂාන් අයියා, ඇන්ටන් අයියා, නොයල් රාජ්, එතකොට මාලන්, රුවන්, නීලයි අපි කට්ටිය තමයි. මම දැනෙන්නේ බලන් ඉන්න අයගේ choice එක කොහොමද වයි. මම දැනෙන්නේ. එහෙම වුණොත් නම් ඇත්තටම සංගීත කණ්ඩායම. ඒක හරි ඒක හරි සුද්ද ඒ බෑන්ඩ් එක හරි. ඒ කියන්නේ මම ওই පිටින් සමහර අයට පේන වැඩි හරි අමුතු සංගීත කණ්ඩායමක් ඒක. වාය කාලේ හොඳම ඩ්‍රම්ස් වාදකය කවුද කියලා ඇහුවා. ඒකෙන් මම කරපු වාගේ ද ෆීල්ඩ් එක තුල බීට් බෑන්ඩ් කලයි. ඔව් සම්ප්ල රොෂන් නේද තමයි. වාදයක් නැහැ. ඔව් ඒක අනිත් අය තරහ වෙයිද එහෙම කිව්වා. නේද එහෙම නෙයිද ඒක ඕනෙකෙද දන්නවද ඒක? ඕනෙකෙද දන්නවද? අනිවාර්යයෙන්ම ඒක තමයි. රොෂන් නේගේ විශේෂත් ගොඩාක් තියෙනවා. රොෂන් නේගේ ටෙම්පෝ. ඒක අපි කියමු දැන් රොෂන්ලා දෙන්නෙක් ඉන්නානේ මෙතන. ඔව් මේ මොන සම්ප්ල රොෂන් රොෂන් පෙරා. එතකොට අපි කියමු දැන් එයා 2000 මොකක් හරි song apply කරලා තියෙනවා කියලා. අපි මොකක් හරි සින්දුව අපි කියමු නියල් ලෙසන්ගේ මොකක් හරි එකක් කියලා.
ඒක දැන් අද අවුරුදු 19කට පස්සේ අද ප්ලේ කරත් එයා ප්ලේ කරන්නේ අර ටෙම්පේම. ඔයා ඔන්න සින්දු දෙක අරගෙන දාලා බලන්න හැමදාම ඒ යාවේ තියෙනවනේ. ඔව්. මම තව දෙයක් අහනවා. වාදකෙක් නේ අයියා. වේදිකාව ජයගත්ත වාදකෙක්. ඉතින් වාදකෙට ගීත ගායනා කරන එක ගීත තිබෙ තියෙන එක වැදගත්ද? ඒක අවශ්‍ය නැද්ද? මේ මම හිතන්නේ ඒක අවශ්‍යයි නේ. ප්ලේ කෙනෙක් වුණා සිං කරන්න පුළුවන් නම් ඒක තව පොඩ්ඩක් අර තියෙන මේ තත්ත්ව ටික උඩ එන එක. ඒක නේද? ඇයි වාගේ ගීත නැත්තේ? මගේ ගීත වලට මම එහෙම ට්‍රයි කරලා එක සින්දුවක් දෙක පාරක් කැසට් එකේ කරා. ඒ කියන්නේ වාදකයට මොනවාද ගායනා හැකියාව තියෙන එක හොඳයි. ඒ කියන්නේ බෑන්ඩ් එකකට තම ගායකයෙක් අවශ්‍ය වෙන්නේ නැහැ නේද ඒකට? ඒ කියන්නේ ගීත තියෙන්න ඕනේ නැහැ. තමන්ගේ. ඔව් එහෙම තමන් ගීත තිබුණත් හොඳයි නේද? ප්‍රශ්නේ නැහැ ඉතින්. ඕන සින්දුවක් කියන්න පුළුවන්. හරි දැන් මේකට දැන් අනිවාර්යෙන් බලන් ඉන්න කට්ටිය අයියාගෙන් ඉගෙන ගන්න ගොඩක් ආසයි ඉන්නවා. තාමත් අපේ මල්ලිලා එහෙම. ඉතින් ක්ලාස් එහෙම කරන්න අයිඩියා කියලා. එහෙම සාමාන්‍ය ඔය පටන් ගන්නද මෙහෙම මම ගොඩාක් දේවල් දන්නේ නැහැ ඉතින් දැන් තියෙන මේකත් එක්ක අපි තාම ගොඩාක් පල්ලැහැ මට්ටමේ මේ ඉන්නේ ඒක නිගර ගන්නවා තාමත් ඉන්ටර්නෙට් හරහා නම් මේ වගේ මොන මම දන්න මොන හරි මගේ මොන හරි විශේෂ මේකක් තියෙනවනේ ඒක කියලා දෙන්න පුළුවන් ඒක ප්‍රශ්නේ නැහැ පොඩි යන්න ඔය අපේ දුවලගේ පුතාලගේ වයසේ ඒ හරියට මම ඉතින් පොඩ්ඩක් ඔය එයාලට ක්ලාස් කරනවා කියලා දෙනවා ගිටාර් ප්ලේ කරන විදිය ඒ තින් මං ජොයි ඔන්න කලාකර 250කට දෙන ඒ ටැග් එක ඔන්න වාගේ නිවුස් රට තරංග මම කියන්නේ පරිසරය නහර ලස්සනයි. ඒ අනිවාර්යෙන්ම වවන්න 2019 තාප 2020 දිත් අපි ආපුහම බලමු මේක ගෙඩියයිද කියලා. හරි හරි. බොම ස්තුති වාරේ. හරි. දෙන්න මන් තියන්න. දැන් අයියා ෆලෝ කරන අයට කියන්න පණිවිඩයක් තියෙනවා. ලීඩ් ගිටාර් වාදක ශිල්පින්ට ෆලෝ කරන අය කොහොමද කියන්නේ? අපි තාන්නේ කොහොමද තමයි ඒක තමයි මගෙන් මෙහෙමයි මං කියන්නේ මාව ෆලෝ කරනට වැඩිය ඒ කියන්නේ තව ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා හොඳට ගිටාර් ඉගෙන ගන්න ඒ කියන්නේ හොඳ ගුරුවරු ඉන්නවා දැන් මේක අන්තර්ජාලයේ තියෙනවා YouTube වේ හරහා ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ඔව් මොන හරි මේ ටෝන් එකක් මෙහෙම කොහොමද එහෙම හදන්නේ එහෙම ප්‍රශ්න එහෙම තිබුණොත් ඉතින් මම කියලා දෙනවා ඔයා මේක ඉගෙන ගන්න මෙහෙම මෙමය ඔක ලොකු ප්‍රශ්නයක් නෑ ලොකු දෙයක් නෙමෙයි ඔක කියලා ඉතින් මම ගොඩක් අය ඉතින් අර ඉෆෙක්ටර්ස් අරන් එනවා ඒකට මම උදව් කරනවා එහෙම දාව මතකයි මට සින්දුවක් කියනවා කියන්නේ අපේ නදීර අයියත් එක්ක නිතරම කියන සින්දුවක් මතකද? ප්‍රසංග වේදිකා. ආ ඒ ඔය කියන ෆ්ලෑෂ්බැක් කාලේ. ඔව්. අර මේක නේද මොකද්ද මේ? දැන් නැකට කියන්නේ. ඔව් මේ වේදිකනාට්ට. වේදිකනාට්ට කියන්නේ. ඔව්. මට සින්දු මතක් වෙන්නේ නෑනේ. මේ පිරසත් කවුරු හරි ටැග් කරලා දුන්නා ඒක. ඇත්තම ඒ කාලේ ඇත්තම සුන්දරයි. ඉතින් ඒ සුන්දරකමට අපි වගේම සියලු දෙනාම ආදරය කරනවා අයියේ. ඉතින් අයියේ අනාගත බලාපොරොත්තු මුකුත් දැන් මේ වෙනකොට තියෙනවා ඉස්සරහට කරන්න හිතන් ඉන්න දේවල් මියුසික් පොද කරන්න හිතන් ඉන්නේ. ඔව් දැන් මේ යන විදිහට දැන් නොයල් රාජිත් මෙම්බර්ස් ඒක යන මතක් කරන්නේ. ඒ විදිහට යනවා ඒක. ඒ වැඩේ තමයි අපි දැන් මුල් තැන දීලා කරන්නේ. ඒක ඉතින් හොඳ කරගෙන යනවා. දැන් ප්‍රසංග වලට එහෙම අයියා සම්බන්ධ කරගන්න පුළුවන්ද? කියන්නේ අයර් ගීත ගායනා කරන්න එහෙම මේ ආරාධනාවක් ලැබුවොත් අනිවාර්යෙන්ම එනවා කැමති දුරකථනයක් ලබා දෙන්න අපේ ඩිස්ක්‍රිප්ෂන් එකට දාලා තියෙනවා තිරේ උඩක් තියෙනවා අයියේ කියන්න 0726 329 819 ඔය නම්බරයට ඕන වෙලාව ගත්තොත් අවශ්‍ය මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් බයින්න මොනවා හරි තියෙනවා නම් කතා කරන්න ඕනවා කතා කරන්න ඉතින් මං හිතන්නේ ගොඩාක් අහිංසක කෙනෙක් ඉතින් ෆීල්ඩ් එකේ මෙච්චර කල් තමන්ගේ පරුෂයත් එක්ක ජවයත් එක්ක එහෙම ඉන්නේ අන්න ඒ හේතුව නිසාම තමයි ඉතින් අයිය වැඩසටහනේ අවසානට ලං වෙනවා ඉතින් අපේ ජේ ප්‍රමෝ ගැන මුකුත් යම් අදහසක් අයගේ හිතේ තියෙනවද හොඳයි ඔයාලා වැඩේ හොඳයි මම බලනවා හැමදාම මේකක්ම මේ යන විදිය ඒ කියන්නේ මෙහෙම දැන් කතා කරන්න නැති ගොඩක් වාදකයෝ ගායකයෝ ඒ වැඩේ මේක හොඳයි අනිවාර්යයෙන් තව ඉස්සරහට යන්න කියලා සුප්‍රාර්ථනා කරනවා මේ යගේ අතක් අල්ලන්න ලැබීමත් අපි හදවතින් සතුට වෙනවා මොකද අපේ හිණ තමයි මේ අපි ඔයාලා වෙනුවෙන් අපි මෙතෙන්ට ඇවිල්ලා මේ අයත් එක්ක සම්බන්ධ කරලා මේ වැඩසටහන ඉස්සරහට අරන් යන්න අපි ඉඩ ප්‍රස්තාව ලබා දෙන්නේ ඉතින් දුරකථනාංක ලබා දුන්නා ඉතින් කතා කරන්න මම හිතන්නේ හිත හිත ඉන්න එපා මොකද ගොඩක් ආස වෙයි රටින් එහෙම කෝල් ඇවිල්ලා ඉතින් අයියගේ සුවදුක් විසඳ කලාකරුවෙක්ට දෙන්න පුළුවන් වටිනාම දේ ඒක තමයි මම හිතන්නේ බොරුවට තැන් තැන් වල දේවල් කියනට වඩා සුදුක් විමසන එක බලන්න එන එක සම්පූර්ණ මේ දේවල් තමයි අපි ඉගෙන ගන්න ඕන සහ පුරුදු වෙන්න ඕනේ. ඉතින් අපේ ජීපෝ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහා පැත්තේ තියෙන පුංචි bell icon එකත් ඒකත් click කරන්න අලුත් update එක තමයි. ඒකේ all කියන notification එක තියෙනවා. ඒක click කරොත් මේ වගේම ලංකාවේ අපේ භාෂාවෙන්ම කිව්වත් පට්ට වැඩකාරයෝ අපි ඔයාලගේ ජංගම දුරකථන ඉස්සරහට computer ඉස්සරහට අපි අනිවාර්යයෙන්ම ලංකාවේ කොහේ හිටියත් හොයාගෙන ගිහිල්ලා අරන් යනවා. ඉතින් අයියේ හදවතින්ම ජීපෝම පවුල අපි ඔයාලට ආදරෙයි. ඕනම දෙයක් කියන්න අපි ඔයා වෙනුවෙන් අපි ලෝකයට අරන් යන්න අපි දැන් YouTube මාධ්‍ය බලවත් වෙලා තියෙනවා. ඉතින් ඕනම දෙයක්
අපි වාඩිවෙන් කරන්න සූදානම්. ඉතින් මේ වගේම කලාකරුවෙක් සමග නැවත වැඩසටහනකින් හමු වෙනතුරු අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.